අලුතෙන් ඩිස්ප්ලේ එකක් දාන වීඩියෝ එකක් තමයි අද අරන් පහළ කොටස ඩිස්ප්ලේ එක සම්පූර්ණ ටච් එක සවුන් අපි ඔපරේෂන් එක පටන් ගන්නයි යන්නේ. ඉතින් ඩිස්ප්ලේ එක ගලව ගන්නවා. සිංහ ශ්‍රී YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාලා විතරමත් සාදරයෙන් පිළිගන්නවා යාළුවනේ. ඉතින් අද අලුත්ම වීඩියෝ එකක් අරන් ආවේ. මගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක චේන්ජ් කරන ඩිස්ප්ලේ එක සවුත් වෙලා තියෙන්නේ. ඒකට අලුතෙන් ඩිස්ප්ලේ එකක් දාන වීඩියෝ එකක් තමයි අද අරන් ආවේ. ඉතින් මේ වීඩියෝ එක බලන හැමෝටම පුළුවන් තමන්ගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක සවුත් වෙලා නම් ඉතින් ඩිස්ප්ලේ එකක් ගෙනල්ලා ඒක තමන්ම නිවැරදි ආකාරයෙන් සවි කරගන්න. ඉතින් මගේ මේ ෆෝන් එකේ මෙන්න මේ පහළ කොටස ඩිස්ප්ලේ එක සම්පූර්ණ ටච් එක සවුත් වෙලා තියෙන්නේ. මේක බිම වැටලා ඩැමේජ් වෙලා තියෙන්නේ. ඉතින් මේ පල්ලෙහාක් තියෙන මේ කොටස සම්පූර්ණ වැඩ කරන්නේ නැහැ. ඉතින් මේකෙන් වැඩ කරන්න අමාරුයි මේ ෆෝන් එකෙන්. ඉතින් මේක තමයි අද මාරු කරන ඩිස්ප්ලේ එක. ඉතින් ඒ වගේ මං ඔයාලට කලින් වීඩියෝ එකක් කරා මේ ෆෝන් වල බඩු කොහෙද අඩුවටම ගන්න තියෙන්නේ, කොළඹ කොහෙද තියෙන්නේ. ඉතින් ඒ සම්බන්ධව වීඩියෝ එකක් කරා. ඒක ඔයාලට බලන්න ඕන නම් මේ දකුණු පැත්තේ ඉහළ කෙළවරේ දැන් දිස් වෙන කාඩ් එක ක්ලික් කරොත් ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එකට නියමාකාරයෙන් ටෙම්පර් ග්ලාස් එකක් සම්බන්ධ කරගන්න කොහොමද ඒ වීඩියෝ එකත් කරා. ඒකත් ඉහළ කෙළවරේ දැන් දිස් වෙන කාඩ් එක ක්ලික් කරොත් ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු. ඉතින් මම වැඩේ පටන් ගන්න කලින් ඉස්සරෝම මගේ ෆෝන් එක ඕෆ් කරගත්තා. ඕෆ් කරගෙන මෙන්න මේ ඔයාලට දැන් පෙන්වන චූටි මේ සිදුරෙන් මේ පින් එක ආධාරයෙන් මම මේකේ SIM tray එක ගලව ගන්නවා. ෆෝන් එක ගලව ගන්න අවශ්‍ය නිසා SIM tray එක මෙතනින් රිමූව් කරලා අයින් කර ගන්නවා මෙන්න මේ විදිහට. හරියානුනේ දැන් අපි ඔපරේෂන් එක පටන් ගන්නයි යන්නේ. ඉතින් අපිට ඕන වෙනවා මෙන්න මේ වගේ උපකරණයක්. මේ අර ගෑන් ළමයි කොණ්ඩේ ඩ්‍රයි කරන මැෂින් එකක්. ඉතින් මේ මැෂින් එකක් ඕන වෙනවා. මට මේක ෆෝන් එක පොඩක් රත් කර ගන්න ඕන ඩිස්ප්ලේ එක. ඩිස්ප්ලේ එක ගම් දාලා අලවලා තියෙන්නේ. ඉතින් ඒ ගම් ටික උණු කර ගන්න ඕනේ මේ ඩිස්ප්ලේ එක ගලව ගන්න. ඉතින් ඒකට මම මේක යොදා ගන්නවා. ඉතින් මේකේ හීට් එක උඩරිම දාලා මෙන්න මේ විදිහට ඔන් කරලා මම මේකේ ඩිස්ප්ලේ එකේ වටේට මෙන්න මේ විදිහට හීට් කර ගන්නවා. ඉස්සරෝම ඩිස්ප්ලේ එක ගලවන්න කලින්. ඉතින් මම ඩිස්ප්ලේ එක හොඳට රත් කරගත්තා. රත් කරගෙන මම ගන්නවා මේ ටෙම්පර්ඩ් ග්ලාස් එක උඩ කොටසක් මෙන්න මේ විදිහට අරගෙන හෙමීට ඩිස්ප්ලේ එක ගලව ගන්නවා මෙන්න මේ විදිහට. ඔයාලත් මේ විදිහට කරලා හෙමීට ඩිස්ප්ලේ එක පරිස්සමට ගලව ගන්න. දැන් මම කරන්නේ ස්ක්‍රූප් නියන ආධාරයෙන් මේ ඇන ටික ඉක්මනට ගලව ගන්නවා මේ ඉහළ කොටසේ සහ පහළ කොටසේ. දැන් මම මේ තියෙන රිබන් ඔක්කොම මේ විදිහට ගලව ගන්නවා. ඩිස්ප්ලේ එකේ රිබන් එක, ඊට පස්සේ ෆින්ගර් ප්‍රින්ට් රිබන් එක මේ විදිහට ගලවගෙන පැත්තකින් තියා ගන්නවා. මේ දැන් පේන්නේ ඔබට ඩිස්ප්ලේ එකේ රිබන් එක ගලවන විදිය. ඇඟිල්ලෙන් උඩට ඇදපුවාම ඉක්මනට ඒක ගලව ගන්න පුළුවන්. ඊට පස්සේ නැවත මම ආපහු අර අපේ උපකරණය අරගෙන නැවත මේ ඩිස්ප්ලේ එක පොඩ්ඩක් රත් කර ගන්නවා ගම් ටිකක් උණු වෙනකම්. ඊට පස්සේ නැවත මම ගන්නවා ටෙම්පර්ඩ් ග්ලාස් එකේ උඩ කොටස. ඒකම ගන්න කියලා කියන්නේ මම මේ වගේ උපකරණයක් ගන්න මොකක් හරි. ඉතින් මගේ පහසුවට තමයි මේක ඩැමේජ් වෙන්නේ නැති වෙන්න ගලව ගන්න පුළුවන්. මේ ඒ නිසා තමයි මම මේ ටෙම්පර්ඩ් ග්ලාස් එක මේ උඩ කොටසක් ගත්තේ. ඉතින් ඉක්මනට ඔයාලට මේ විදිහට ඉතාමත් පහසුවෙන් ගලව ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ එකට කිසිම ප්‍රශ්නයක් වෙන්නෙත් නැහැ. ෆෝන් එකට කිසිම ප්‍රශ්නයක් වෙන්නෙත් නැති විදිහට ගලව ගන්න පුළුවන්. මේ ආකාරයෙන් බොහොම පරිස්සමට ගලව ගන්න ඩිස්ප්ලේ එක. දැන් මම ඩිස්ප්ලේ එක ගලවගෙන ඉවරයි.
දැන් මේ විදිහට මම ඩිස්ප්ලේ එක සම්පූර්ණයෙන් ගලවලා පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේ ඩිස්ප්ලේ එක අලවපු ඉතුරු ගම් ටික කලින් ඩිස්ප්ලේ එකේ තිබ්බ අනවශ්‍ය ගම් ටික මෙන්න මේ විදිහට හූරලා හොඳට මේ හවුසින් එක පිරිසිදු කර ගන්නවා. නැත්නම් අලුතෙන් අපි අලවන ඩිස්ප්ලේ එක හරියට සෙට් කර ගන්න බැරි වෙනවා මේ ගම් තිබ්බොත්. ඒ නිසා හොඳට හූරලා හවුසින් එකට ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙන්න හිමීට මේ ගම් ටික අයින් කරලා ඉවත් කර ගන්නවා. ඉතින් මම දැන් හොඳට සුද්ධ කරගත්තා මේ විදිහට. සුද්ධ කරගෙන දැන් මම ගන්නවා මගේ අලුත් ඩිස්ප්ලේ එක. ඉතින් මේ ඩිස්ප්ලේ එක මම ගත්ත තැන් සම්බන්ධ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක මම මේ දකුණු පැත්තේ ඉහළ කෙරවලේ දැන් දිස්සන කාඩ් එක ක්ලික් කරොත් එහෙම ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම ලින්ක් එක දාලා තියෙනවා. ඒ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. මේ විදිහට මම ඩිස්ප්ලේ එක අරගත්තා. අරගෙන මම මෙන්න මේ ආකාරයෙන් ඩිස්ප්ලේ එක දැන් සවි කර ගන්නවා. ඔව් දැන් මේ ආකාරයෙන් මම මේ ඩිස්ප්ලේ එකේ රිබන් එක සවි කර ගන්නවා මේ ෆෝන් එකට. හොඳට බලන්න මේ ක්ලිප් එකේ පින් ඇද වෙන්නේ නැති වෙන්න හරියට තියලා ක්ලිප් එක තද කරන්න. ඊට පස්සේ අපිට සාර්ථකව මේක සම්බන්ධ කරගන්න පුළුවන් ෆෝන් එකට. දැන් මම ඩිස්ප්ලේ එක සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් මම මේ බැටරි පින් එක සම්බන්ධ කරගන්නවා. මේ විදිහට අපි ඊට පස්සේ ෆෝන් එක ඔන් කරලා බලමු ඩිස්ප්ලේ එක වැඩ කරනවද කියලා. ඩිස්ප්ලේ එක අලවන්න කලින් අනිවාර්යෙන් චෙක් කරලා බලන්න ඕනේ මේක වැඩ කරනවද කියලා. දැන් මම මේ පවර් බටන් එක මේ ස්ක්‍රූප්නියන ආධාරයෙන් ප්‍රෙස් කරලා ෆෝන් එක ඔන් කරලා බලනවා ඩිස්ප්ලේ එක හරියටම වැඩ කරනවද කියලා. මොකද ගැටලුවක් තිබ්බොත් අපිට නැවත මේ ඩිස්ප්ලේ එක මාරු කරගන්න පුළුවන්. මම ගත්ත දැනින් දවස් 7ක වොරන්ටියක් දෙනවා. ඒ නිසා ඩිස්ප්ලේ එක ඔන් කරලා බලලා ගැටලුවක් තිබ්බොත් නැවත මට චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් ඒ සම්බන්ධව වීඩියෝ එකක් මම කරලා තියෙනවා. මේ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. බලපුවහම ඔයාලට මිල ගණන් එහෙම තේරෙයි. ඉතින් සුපිරිම ඩිස්ප්ලේ එකක් මට රුපියල් 5000කට වගේ ගන්න පුළුවන් වුණා. කඩේ ගත්තොත් අනිවාර්යෙන් කඩේ දාන්න ගියොත් රුපියල් 13500ක් විතර යනවා කියලා තමයි මට කිව්වේ. ඉතින් ඒ ඩිස්ප්ලේ එක රුපියල් 5000කින් වගේ අපිටම කරගන්න පුළුවන් මේ විදිහට චේන්ජ් කරගත්තොත්. ඉතින් ඔන් කරලා බලමු. දැන් ෆෝන් එක ඔන් වෙමින් තියෙන්නේ. ගැටලුවක් නැති වෙයි කියලා හිතනවා. බලමු චෙක් කරලා. හරි දැන් ෆෝන් එක ඔන් වුණා. ගැටලුවක් නෑ ඩිස්ප්ලේ එක හොඳටම තියෙනවා. දැන් අපි නැවත මේක ගලවලා අපි මේක හොඳට ගම් දාලා නැවත හොඳටම සෙට් කරගමු. ඉතින් ගම් දාලා අනිවාර්යෙන් අලවන්න ඕනේ. නැත්නම් මේක හරියට සෙට් වුනේ නැත්නම් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක දාපු එක නැවත සවුත් වෙන්න පුළුවන්. ඒ නිසා හොඳට අපි දැන් මේක ගම් දාලා අලවගමු. දැන් නැවත මම මේක ෆෝන් එක ඕෆ් කරගෙන චෙක් කරන්න හයි කරපු ඩිස්ප්ලේ එක මම නැවත ගලව ගන්නවා. හොඳයි මම දැන් මේ ඩිස්ප්ලේ එක අලව ගන්න යන්නේ. ඉතින් මම ඒකට ගම් එකක් අරන් ආවා. ඒ ගම් එක ගැන විස්තර මම කලින් කරපු වීඩියෝ එක තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක බලන්න. බලපුවාම මේ ගම් එක ගැන විස්තරය මිල ගණන් කොහොමද කියලා හැමදේම දැනගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මේ ධාරේ වටේට හොඳට ගම් දා ගන්නවා මේ ඩිස්ප්ලේ එක අලව ගන්න. ඉතින් වටේටම හොඳට ගම් ටික දාන්න ඕනේ. ඒක තැනකවත් මිස් කරන්න එපා. හොඳට ගම් දාලා හොඳට ෂීට් එකට අලව ගත්තොත් තමයි ඩිස්ප්ලේ එකේ ආරක්ෂාව හොඳ. ඉතින් ඒක සාර්ථක වෙන්නේ. මේ විදිහට මං ගම් මේ ධාරේ වටේට හොඳට දාගන්නවා. දැන් මං ගම් දාගෙන ඉවරයි. දැන් ඩිස්ප්ලේ එක අලව ගන්න යන්නේ. ඉතින් මේ විදිහට හරියාකාරව මේ රිබන් එක මේ ඇතුලෙන් දාලා මේ ඩිස්ප්ලේ එක හොඳට සීල් වෙන්නම අලව ගන්න ඕනේ. මෙන්න මේ ආකාරයට හොඳින් සීල් වෙන්න ඩිස්ප්ලේ එක අලව ගන්න. දැන් මං බැටරි පින් එකයි මේ විදිහට ඩිස්ප්ලේ එකේ රිබන් එකයි
සම්බන්ධ කරගන්නවා. සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් මේ තියෙන රිබන් එකත් නිවැරදිව සවි කරගන්නවා මේ ස්ක්‍රූ නියනක ආධාරයෙන්. හරි, දැන් 180ක් අපේ වැඩේ ඉවරයි. දැන් මේ ඉහළ සහ පහළ මේ කොටස් දෙක ස්ක්‍රූ නියන ආධාරයෙන් ස්ක්‍රූ වෙන දාලා හොඳින් හැන ටික දාලා සම්බන්ධ කරගන්නවා. ඉතින් ඉහළ කොටස සම්බන්ධ කරද්දී අනිවාර්යෙන් ෆින්ගර්ප්‍රින්ට් රිබන් එක හයි කරන්න ඕනේ. රිබන් එක හයි කරලා තමයි උඩ තහඩු කේසින් එක හයි කරන්න ඕනේ. මේ කේසින් එක හයි කරන්නේ මෙන්න මේ ෆින්ගර්ප්‍රින්ට් රිබන් එකත් සවි කරාට පස්සේ. හරි, දැන් යන සම්බන්ධ කරගෙන ඉවරයි. මෙන්න මේ විදිහට අපි මේ හවුසින් එක සම්බන්ධ කරගන්නවා. අතින් හැමීට තද කරන්න. එතකොට අර ලොක් වලට වැටිලා නියමාකාරයෙන් මේක සවි වෙනවා. හොඳින් හිර කරගන්න. දැන් සම්බන්ධ කරගෙන ඉවරයි අපි. දැන් මේකට අනිවාර්යෙන් හොඳට ගම් එක ඇලවෙනකම් නැත්නම් ඩිස්ප්ලේ එක ඈත් වෙනවා. ඒකට දාන්න ඕන රබර් බෑන්ඩ්. ඉතින් මේ වෙලාවේ මට රබර් බෑන්ඩ් හොයාගන්න විදිහක් නැහැ. මම ගෙදර මගේ රබර් බෑන්ඩ් නැහැ. ඉතින් ඒ නිසා මම ගන්නවා මෙන්න මගේ නූල් පන්දුවක්. කොහොම හරි වැඩේ වෙන්නයි අවශ්‍යතාවය තියෙන්නේ. මේ ඩිස්ප්ලේ එක ඈත් වෙන්නේ නැති වෙන්න තියෙන්න ඕනේ ඇලවිලා ඉවරනකම්. ඉතින් ඒ නිසා මම මේ නූල් වලින් මේ ඩිස්ප්ලේ එක හොඳට ගැට ගහ ගන්නවා. හොඳින් හිරට නූල් ඔතලා ගැට ගහ ගන්නවා ඩිස්ප්ලේ එක. හොඳින් හිර වෙන්න ගැට ගන්න ඕනේ. නැත්නම් මේ ඩිස්ප්ලේ එක ඈත් වෙන්න පුළුවන්. එතකොට අර ඩිස්ප්ලේ එක ඕන් කරපුවාම වටින් දාරේ අයිනෙන් එළිය විහිදෙනවා. ඒ හරියට සීල් නුන් නැතුනහම. ඒ නිසා හොඳට මේක බැඳ ගන්න ඕනේ. බැඳලා පැය කිහිපයක් තියලා තියන්න ඕනේ. ඩිස්ප්ලේ එක හොඳට ඇලවෙනකම්. ඉතින් චූටි දෙයක් ඒ වගේම මේ වගේ වීඩියෝ දිගටම බලන්න මගේ channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක like එකක් දාන්න. ඔයාගේ අදහස පහලින් comment කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ ඉදිරියටත් බලන්න channel එක subscribe කරලා bell icon එක all දාලා click කරලා තියාගන්න කියලා චූටි පණිවිඩයක් මේකම ලබා දෙනවා. ඉතින් දැන් මේ පැය කීපයකට පස්සේ මම display එක අලවලා ඉවර වෙලා දැන් පැය කීපයක් වෙනවා. ඉතින් දැන් මම මේක නූල් ටික කපලා අයින් කරලා වැඩේ ඉවර කරන්නයි ලැහැත්ති. දැන් මේ විදිහට මේ නූල් ටික මේ තලයක් ආධාරයෙන් කපා ගන්නවා. ඉතින් බලමු ඩිස්ප්ලේ එක හොඳටම සවි වෙලා තියෙනවද, ගැටලුවක් තියෙනවද කියලා. ගැටලුවක් නැතුව ඇති කියලා හිතනවා. මොකද හරියාකාරව සියලුම පියවරවල් ටික අනුගමනය කරා. ඒ නිසා ගැටලුවක් නැතුව ඇති කියලා හිතනවා. දැන් බලමු අපි ෆෝන් එක ඔන් කරලා. උඩ තියෙන මේ ස්ටිකර් එකත් ගලව ගන්නවා. ගලවපුවාම අලුත්ම පෙනුමක් ඒකට එනවා. ගැටලුවක් නැහැ. ඩිස්ප්ලේ එක හොඳටම තියෙනවා. හොඳටම වැඩ කරනවා. ඉතින් ඔයාලටත් මේ වැඩේ කරගන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. ඩිස්ප්ලේ එකක් ගෙන්න ගන්න ඕනේ, අර ගන්න ඕනේ ගිහිල්ලා කොටුවෙන්. අඩුවට වගේ ෆෝන් එකකට ඩිස්ප්ලේ එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් ඩිස්ප්ලේ එක අරගෙන මේ ආකාරයට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ගැටලුවක් නැහැ. එතකොට ඔයාලට පොඩි මුදලකින් ඔයාගේ අවශ්‍යතාවය සපුර ගන්න පුළුවන්. ඉතින් රුපියල් 5000ක් වගේ මුදලක් මට ගියේ මේ ෆෝන් එක හදාගන්න. කඩේ හදන්න ගියත් රුපියල් 13500ක් විතර යනවා කියලා මම කිව්වා. මට කිව්වා. ඉතින් කිසි ප්‍රශ්නයක් නැතුව මේ ෆෝන් එක හදාගන්න පුළුවන් අපිටම. ඉතින් මේ වගේ දේවල් කරන්න බය වෙන්න එපා. හැමදේම ඉගෙන ගන්න. ඔයාලට පුළුවන්. මමත් මේවා ඉගෙනගෙන නෙමෙයි කරන්නේ. ඉතින් හැමදේම අධ්‍යයනය කරලා මේ දැනුම ඔයාලට දෙන්න තමයි අවශ්‍යතාවය තියෙන්නේ. ඒ නිසා තමයි මේ වගේ වීඩියෝ කරන්නේ නිරන්තරයෙන්ම. ඉතින් දිගටම channel එකත් එක්ක රැඳී මේ වගේම වීඩියෝ ඉදිරියටත් බලන්න පුළුවන්. ඉතින් බය වෙන්න එපා. හිතුවොත් කරන්න බැරි දෙයක් නැහැ.
ඒ නිසා ඔයාගේ ෆෝන් එකේ තියෙන ආබාධ ටිකත් හදාගන්න කිසිම ප්‍රශ්නයක් නැතුව ඉතින් තමන්ගේ ෆෝන් එක ප්‍රශ්නයක් නැහැ. ඉතින් වැඩේ සාර්ථක වෙනවා අනිවාර්යෙන්ම. එහෙම කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් හැමදේම ඉගෙන ගන්න try එකක් දෙන්න. මේ වගේ වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. ඉතින් ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ වැඩේ ඉවරයි. නැවතත් හමු වෙමු මෙවැනි වීඩියෝ එකකින්. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.